අද වීඩියෝ එකේ අපි කතා කරන්නේ JavaScript එකේ සෑහෙන්න වැදගත් පැත්තක් ගැන. හරි. මුලින්ම මේ ගැන කතා කරන්න කලින් මම පොඩි උදාහරණයක් කියන්න. යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. එක යාළුවෙක් අනිත් යාළුවට කෝල් එකක් ගන්නවා. හරි. ඔන්න අපි කෝල් එකට යමු. හෙලෝ මචං මේ උඹ බිසිද? පොඩි කෝඩ් ඩිප්ලොයිමන්ට් එකක ඉන්නේ. මොකක්ද ඉන්නේ? නෑ අද හැන්දෑව පාටියක් තියෙනවනේ. මචං පොඩ්ඩක් ඒ ගැන කතා කරන්න ගත්තේ. මචං මේ ඩිප්ලොයිමන්ට් එක පොඩි වෙලාවක් යයි විනාඩියක් දෙකක් විතර. මම අනිවාර්යෙන්ම මේක උණු ගාම්ම ඔයාට කෝල් බෑක් කරන්නම්. හරිද? ෂුවර් එකටම කෝල් බෑක් කරනවා. හරි මචං හරි. එහෙනම් වැඩ ඉවර කරලා අනිවාර්යෙන් කෝල් බෑක් කරන්න ඕනේ. හරි මචං එලගිරි. එහෙනම් තිබ්බා. හරි. ඒ කතා බහ ඔයගලන්ට ඇහුණානේ. මොකක් යනද ඒගොල්ලෝ කතා කරේ? ඒ යාළුවෙක් පාටියක් ගැන කතා කරනවා. ඒතර අර යාළුවා බිසි. එයා මොකක් හරි කෝඩ් ඩිප්ලොයිමන්ට් එකක ඉන්නේ. ඒ කියන්නේ එයා ඔල්රෙඩි දැන් මොකක් හරි වැඩක ඉන්නේ. ඒ වැඩේ ඉවරුණත් එක්කම ඒ වැඩේට යම් කිසි කාලයක් යනවා. ඒ වැඩේ ඉවරුණෙන් පස්සේ අර යාළුවා කියනවා මම ඔයාට කෝල් බෑක් කරනවායි කියලා. එතකොට මේ අපි සාමාන්‍යයෙන් කතාවට කියනවනේ කෝල් බෑක් කරනවායි කියලා කාට හරි කෝල් කරපුවම අපි වැඩක නම් ඉන්නේ අපි බිසි නම් අපි කියනවා ඒ වැඩේ ඉවරුණෙන් පස්සේ මම ඔයාට කතා කරන්න මම ඔයාට කෝල් බෑක් කරන්න. එතකොට ඔය කෝල් බෑක් කියන එක අපි JavaScript එකෙත් කතා කරනවා. එතකොට ඒ මොකද්ද? කොහොමද ඒව රන් කරන්නේ? අද වීඩියෝ එකේ කතා කරනවා සෑහෙන වටින දේවල් ටිකක් මම මේ වීඩියෝ එකේ කවර් කරනවා. එහෙනම් ඒක තප්පරයක්වත් මිස් කරන්න එපා. කෙලින්ම අපි යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලු හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එක අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්නේ callback functions ගැන. ඒ වගේම callback hell කියන mechanism එක මොකද්ද? ඒ ගැනත් අද අපි මේ වීඩියෝ එකේ කතා කරනවා. හරි. එහෙනම් මුලින්ම callback functions කියන්නේ මොකද්ද? අපි intro එකෙත් කිව්වා වගේ callback කරන්නම් කිව්වේ යාලු. අන්න ඒ වගේ callback කියන mechanism එක කොහොමද JavaScript එකත් එක්ක එකට එකතු වෙන්නේ කියන එක තමයි අද මම මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. එහෙනම් කෙලින්ම ඩෙමෝ එකට යමු. මගේ HTML page එකේ මෙතන තියෙනවා paragraph tag එකක් the result is කියලා. ඒතර මේ ඕගලන්ට බලා ගන්න පුළුවන් මෙතන output එකේ the result is කියලා තියෙනවා. ඒතර ඒකේ span එකක් මම දාලා තියෙනවා result කියන ID එකකින්. ඒතර මෙතන මුකුත් නැහැ. ඒතර දැන් මට මොකද්ද කරන්න ඕනේ? මම script එකක් ලියන්න යනවා values දෙකක් එකතු කරන script එකක්. හරිද? එහෙනම් මුලින්ම ඒ ෆන්ක්ෂන් එක ලියමු. ෆන්ක්ෂන් add numbers කියලා දාමුකෝ. add numbers. හරිද? parameters දෙකයි. a b. හරිද? ෆන්ක්ෂන් එකේ මම මේ a සහ b එකතු කරලා variable එකකට assign කරනවා. ඕක තමයි මට දැන් වෙන්න ඕන වැඩේ. එහෙනම් මම let කියලා sum කියලා හදන්නම් නිකන් string මේ variable එකක්. මම sum කියන එකට equal a plus b. ඔන්න ඔච්චරයි. හරිද? ඔන්න ඕක තමයි මට වෙන්න ඕනේ. මේ තමයි මම ලියපු add numbers කියන functionality එක. function එක. මම ඊළඟට තව function එකක් ලියනවා මේ result කියන එකට value එක එන්න එපානේ. අන්න ඒකට. ඒකට මම ලියනවා function result කියලා. result කියලා මම මොකක් හරි පැරාමීටර් එකක් දානවා. මේ පැරාමීටර් එකට තමයි මේ value එක එන්න ඕනේ කියන එකට. හරිද? එතකොට මම දානවා document.getElementById අර result කියන ID එක. මෙන්න මෙතන තියෙන result කියන ID එක මෙතන තියෙනවා. හරිද? .text content. text කියන්නේ text content එක එතනට එන්න p1. p1 කියන්නේ මොකද්ද? මෙතනට පාස් කරන value එක. එතකොට දැන් මේ function එක වැඩ කරන්න ඕනේ. add numbers මම මෙතනින් දානවා. හරිද? 1,2. මම මේක දැම්මයි කියලා මෙතනට එනවද? නැහැ. මෙතනට එන්නේ නැහැ. මම console log එකක් දාන්න sum කියන එකට. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් වෙයි මම මේක inspect කරපුවාම 3යි කියලා මෙන්න මෙතන පෙන්නනවා. හරි. දැන් මේක 3යිනේ. මට වෙන්න ඕනේ මොකද්ද? මේ result කියන එක මෙතනට call back කරන්න. හරිද? ඒ කියන්නේ යම් කිසි වැඩක් ඉවර වුණාම call back කරන function එක තමයි මේක. එතකොට මම මොකද්ද මෙතනට යවන්නේ? call back function එකක් විදියට මම ලියන්නම් call back කියලාම ලියන. ඔයගොල්ලෝ ඕන නමක් දෙන්න පුළුවන්. මම call back කරන මේකට මට ඕනම නමක් දෙන්න පුළුවන්. හරි call back 1 2 3 හරි දාන්න පුළුවන්. ඒකේ ප්‍රශ්න නැහැ. මම මේක නිකන් අර ඔයගලන්ට මේක තේරුම් ගන්න විතරක් මම පැරාමීටර් එකට name එකක් දුන්නා. මම මේකට ab කියලා දුන්නේ. අන්න ඒ වගේ. මම විතර call back කියලා දුන්නා. මම මෙතනට දානවා call back කියලා මොකද්ද පාස් කරන්නේ? sum. හරිද? sum කියන්නේ මොකක්ද? මෙන්න මේ value එක. හරි. දැන් මෙතන මම ලියනවා
1,2 result. මේක තමයි මගේ ෆන්ක්ෂන් එක. result කියලා දාන්න. දාපු ගාම 3යි කියලා මෙතන පෙන්නනවා. දැන් මම මෙතන 11 කියලා දැම්මොත් 13යි. දැක්කද? මොකද්ද මේ ලියලා තියෙන්නේ? මේක තමයි callback function එක. මම යම් කිසි වැඩක් ඉවර වුණාම මම අර ඉන්ට්‍රෝ එකේ කිව්වේ යාළුවෙක් කෝල් කරනවා. එයා මොකක් හරි ඩිප්ලොයිමන්ට් එකක ඉන්නේ. ඩිප්ලොයිමන්ට් එක උදාහරණයක් ගන්නකො මේක විදිහට sum equals a plus b. ඕක තමයි යා කර හිටු වැඩේ. ඉවරුණාන් පස්සේ මම ඔයාට කෝල් බෑක් කරන්නම්. අන්න ඒක තමයි මේ කරන්නේ. කෝල් බෑක් කරන්නේ තවත් ෆන්ක්ෂන් එකක්. ඒකත් ෆන්ක්ෂන් එකක්. ඒකට පාස් කරන්නේ මොකද්ද? මෙන්න මේ වැලියු එක. මේ වැලියු එක පාස් කරා. එතකොට මම මේ සම්පූර්ණ ෆන්ක්ෂන් එක හැදුවා. කෝල් කරන්නේ මෙතනනේ add numbers කෝල් කරන්නේ. මෙතනදී a b වෙනුවට 11යි 2යි කියලා දැම්මා. මෙන්න මේ කෝල් බෑක් කියන්නේ ෆන්ක්ෂන් එකනේ. මේක කොහේ හරි හැදිලා තියෙන්න ඕනේ. ඒතර මේ හදලා තියෙන්නේ අපි මෙතන. result කියලා ෆන්ක්ෂන් එක. එතකොට තියෙනවා එතන p1 කියලා. ඕගලන්ට දැන් මතක ඇති මේ වගේ කතාවක් අපි කලින් කතා කරා. කොහෙදද? add event listener වලදී. මතකද බටන් එකක් ක්ලික් කරපුවාම callback function කියලා අපි ලිව්වා. අන්න ඒක. දැන් උදාහරණයකට මම මෙතන බටන් එකක් දානවා. හරිද? මම මෙතනට බටන් එකට ID එකක් දාන්නම්. 1 කියලා දෙන්නම්කෝ. මේකට දාන්නම් press කියලා බටන් එක. මෙන්න මේක. මේක ක්ලික් කරපුවාම මට වෙන්න ඕන alert හරි console log එකක් මම ලියන්න. හරිද? මම ලියනවා මෙන්න මේම const 1 කියලා දානවා document.getElementById 1 නේ මම දුන්නේ. මෙන්න මෙතන ID එකට. හරිද? එහෙනම් 1 කියලා මම මෙතනට ගත්තා. ඊට පස්සේ මම ලියනවා 1.addEventListener මතකද click කියලා ලිව්වා. ඒ කියන්නේ මම ක්ලික් කරාට පස්සේ callback එකක් වෙන්න. මොකද්ද මට වෙන්න ඕනේ callback එක? callback එක තමයි මම මේ විදිහට ලිව්වේ. function කියලා මෙහෙම දැම්මේ. එතකොට මේක වෙනුවට දැන් මම මෙහෙම ලියන්න. function cb කියලා ලියනවා. හරිද? මට වෙන්න ඕන නිකන් alert එකක් දෙන්න විතරයි. console log එකක් දෙන්නත් පුළුවන්. මම දෙන්නම් hello කියලා. හරිද? මෙන්න මේ cb කියන function එක වරහන් නැතුව මම මේ දෙන්නට දානවා. හරිද? දැන් මම මේක run කරනවා. මම මේක click කරනවා. hello කියලා ආවා. දැක්කද? වරහන් දෙකක් දැම්ම නම් මොකද වෙන්නේ? එක පාට එනවා. ක්ලික් කරන්න ඕනෙත් නෑ එක පාට එනවා. ඒක නිසා තමයි මම මෙතන result එකට වරහන් දෙකක් දැම්මේ නැත්තේ. දැන් ඔයගලන්ට තේරුණාද කතාව? මම cb කියලා function එකක් දැම්මා. ඒක මෙහෙම දැම්මා නම් function එකට වරහන් දෙකක් දාලා මේක නිකම්ම execute වෙනවා. ඒ නිසා execute කරාදී යම් කිසි දෙයක් ක්ලික් කරාන් පස්සේ run වෙන එකට තමයි callback function එකක් කියන්නේ. දැක්කද? මම දැන් මේක save කරා වරහන් දෙක මකලා. දැක්කද? දැන් මේක press කරනකන් මේ message එක එන්නේ නැහැ. දැන් මම press කරනවා hello කියලා ආවා. ඒක තමයි මේ callback function කියන්නේ. දැන් අපි මෙතන අපි ආපහු මේ add numbers කියන එකට යමු. මෙන්න මේ add numbers එකේ මම මේ result කියලා මම මෙතන function එකක් ලිව්වනේ. දැන් ඇත්තටම මේකත් ඇත්තටම function එකක්. මේක result කියන්නේ function එකනේ. මට පුළුවන් මේක comment කරලා ආපහු මම මේක copy කරලා මෙන්න මේව දෙන්න. මෙන්න මේ result වෙනුවට මට කියන්න පුළුවන් function අර add event listener කතාවම තමයි. මම මේකම copy කරලා මෙතනින් දානවා. හරිද? දාලා මෙන්න මේ p1 කියන එක මෙතනට දානවා. මම මේක ආපහු save කරනවා. බලන්න 13යි කියලා ආවා. මට මෙතන ආපහු function කියලා ලියන්න ඕනෙත් නැහැ. හරිද? මෙහෙම දාලා මේ විදිහට arrow function එකක් කරන්නත් පුළුවන්. දැක්කද? arrow function එකක් විදිහට. දැක්කනේ? ඔන්න ඔහොම කරන්නත් පුළුවන්. ක්‍රම දෙකක් තියෙනවා. මේ arrow function විදියට දාන්නත් පුළුවන්. මේක මකලා කෙලින්ම ඉස්සරහට function කියලා දාන්නත් පුළුවන්. හරිද? දැක්කද? මේ තමයි anonymous function එක. දැන් ඔය විදිහට තමයි මම මේක modify කරේ මේ විදිහට. මේක ඇවිල්ලා මේකේ දිගු version එක තමයි මේ ලියලා තියෙන්නේ. ලේසියෙන් ලියනවා නම් මෙන්න මෙහෙම තමයි ලියන්න ඕනේ. මෙන්න මේ විදිහට. දැක්කද? මේ විදිහට ලිව්වහම පොඩ්ඩක් readability පැත්ත එච්චරම හොඳ නෑ. නමුත් අපි වෙනම function විදිහට ලියාගත්තා නම් අපිට මේ විදිහට add numbers දාන්න පුළුවන්. නමුත් මට ඕගලන්ට කියලා දෙන්න ඕන උනේ මෙන්න මේක තමයි callback function කියන්නේ. යම් කිසි දෙයක් කරන් පස්සේ ඉතුරු ටික වෙන්න.
මේ ෆන්ක්ෂන් එක වෙන්න. අන්න ඒක තමයි කරේ. මේ මොකක්ද වෙන්න කියන්නේ මුලින්ම අපි run කරන්නේ add numbers නේ. ඒ තමයි මුලින්ම පළවෙනි entry point එක. add numbers. ඒක තමයි ෆන්ක්ෂන් එක. යම් කිසි දෙයක් ඔපරේෂන් එකක් කරා. ඊට පස්සේ call back කරන්න. call back කරන්න ඕනේ කාවද? ඒක අපි කියලා දුන්නේ මෙන්න මෙතනදී. result කියන එක. මම මේක කමෙන්ට් කරලා මේක අන්කමෙන්ට් කරන්න. මෙන්න මේ result කියන එක. එතනද තමයි පාස් කරන්නේ 11යි මම මෙතන 12යි කියන්න. එතකොට 23 කියලා එනවා. දැක්කද? ඔන්න ඔය කතාව. හරි. දැන් ඕගලන්ට call back කියන එක හොඳට තේරුම් යන්න ඇති. මම දැන් ඊළඟට කියන්න යන්නේ පොඩ්ඩක් අමුතු කතාවක්. හරි. හිතන්න මම පොඩි ආයෙ සරල උදාහරණයක් කියන්න. ඕගලන් හිතන්න පොඩි බඩගින්නක් එනවා. දැන් ඔයාට කන්න ඕනේ බර්ගර් එකක්. දැන් ඔයා යනවා කඩේට. හරිද? අපි මම යම් දෙයක් ලියලා තියෙනවා මෙන්න මේ විදියට. හරිද? ඔයා මුලින්ම බර්ගර් එක ගන්න කඩේට යනවනේ. ඔයා මුලින්ම යනවා කවුන්ටර් එකට. ඔයාට කවුන්ටර් එකට යන්න කොච්චර වෙලා යනවද? හරිද? මම තප්පර මේ මිලිසෙකන්ඩ් වලින් කියන්න. 1000ක් යන්න. හරිද? මෙනු එක ඉල්ලන්න ඕනේ. මොකද්ද මෙනු එක? දැන් බර්ගර් එකට මෙනු එකක් තියෙනවනේ. මම ඒ කරත් මිලිසෙකන්ඩ් 1000ක්. ඒ කියන්නේ තප්පරයයි. ඔයාට ඕඩර් එක සිලෙක්ට් කරන්න මම තප්පර 2යි කියන්න. හරිද? ඊට පස්සේ සයිස් එක මීඩියම් ද ලාර්ජ් ද අන්න ඒ වගේ. ඒකටත් මම දාන්න 1000යි කියලා. ඊට පස්සේ ස්පෙસિෆයි any modification මොනවා හරි ඇඩ් කරන්න ඕන මොනවා හරි දෙයක් කරන්න ඕන නම් ඒකටත් මම නිකන් මිලිසෙකන්ඩ් 500ක් කියලා දෙන්න. ඊට පස්සේ රිවිව් කරන්න ඕනද 500යි. දැන් මම මොකද්ද මේ කරන්න කියන එක ඔයාලට හොඳට තේරෙයි මම මේ කරන්න යන දේ. හරිද? හොඳට බලා ගන්න. මේකට පේමන්ට් එක ප්‍රොවයිඩ් කරන්න 1000ක් යනවා. ඊට පස්සේ collect your order. ඒක ඉක්මනට කරන්න පුළුවන්නේ මිලිසෙකන්ඩ් 100යි ඒකට. ඊට පස්සේ enjoy your meal. ඒකට ඉතින් ගොඩක් වෙලා යනවා. මම මේකට තප්පරයක් කියලා දාන්නම්. ගොඩක් බඩගින්න හිටියොත් නම් තප්පරෙන් කාලා ඉවරයි. හරි. දැන් ඔය කතාව මොකද්ද? මුලින්ම මේක වෙන්න ඕනේ. කවුන්ට් එකට ගියාට පස්සේ තමයි ask for the menu. ඊට පස්සේ තමයි මේක වෙන්නේ. මේ ඔක්කොම එකට එක ලිව්වට මේක උනෙන් පස්සේ තමයි මේක වෙන්න ඕනේ. ඒක ඉවරුනෙන් පස්සේ මේක වෙන්න ඕනේ. ඒක ඉවරුනෙන් පස්සේ මේක වෙන්න ඕනේ. හරි. ඒක අපි එහෙනම් මේකට කරමු. right? එහෙනම් මම මුලින්ම මේ ඔක්කොම කමෙන්ට් කරගන්නම්. මම පොඩ්ඩක් පල්ලහැට යන්න. හොඳයි. මම variable එකක් හදනවා, variable කියන function එකක් හදනවා order කියලා. equal මම arrow function එකක් විදියට මේක ලියන්නම්. හරි. මම මෙතන ලියනවා set time out. හරිද? මුලින්ම මොකද්ද? ආයි බලමු. මෙන්න මේක මෙහාට කරගමු. approach the counter. හරි. ඒක තමයි මුලින්ම එන්න ඕනේ. කීයද? මිලිසෙකන්ඩ් 1000යි. හොඳට බලා ගන්න මම මේ කරන වැඩි. මිලිසෙකන්ඩ් 1000යි console log එකක් දානවා. මේක approach the counter. ඊට පස්සේ මම order කියන function එක run කරන්නම්. හරිද? මම මේක පොඩ්ඩක් save කරගන්නම්. ඔන්න දැන් මිලිසෙකන්ඩ් පොඩ්ඩක් මේක අඩු කරගන්නම්. ඔන්න ආපහු save කරලා run කරනවා. තප්පරයක් ගියන් පස්සේ මේක ආවා. හරි. දැන් ඊළඟට මොකද්ද වෙන්න ඕනේ? ask for the menu. එතකොට ask for the menu එකත් තප්පරයකට වැඩේ යන්න. හරි. දැන් ඕගොල්ලන්ට කොහොමද මේක කරන්න ඕනේ කියලා බැලුවොත් අපි නිකන් මෙහෙම දැම්මොත් මොකද වෙන්නේ? අපි දැන් එකත් බලමු. ask for the menu. මෙන්න මෙහෙම දාලා තප්පර එකත් 1000යිනේ. ඒ කියන්නේ මේ මිලිසෙකන්ඩ් 1000යි කියන්නේ තප්පරයයි. දැන් මම මේක සේව් කරනවා. මොකද වෙන්නේ බලන්න. එකපාරට මේකත් ආවා නේද? එහෙම නෙමෙයිනේ වෙන්න ඕනේ. මුලින්ම තප්පරයක් යනවා ඒක වෙන්න. ඊට පස්සේ තමයි ask for the menu වෙන්නේ. එහෙනම් මේක දාන්නේ මෙතනින් නෙමෙයි. මේක කට් කරලා දාන්නේ මේකට පස්සේ. දැන් බලන්න. පළවෙනිම මේක ඊට පස්සේ ඒක. දැක්කද? එතන තමයි ඒක දාන්නේ. හරිද? දැන් ඊළඟ එක්කෙනා දාන්නේ කොතනද? මෙන්න මේකට පස්සේ. console log එකට පස්සේ. ඒකටත් මම මේකම දාලා මම ලියාගෙන යන්නම් ඊළඟට specify the order. ඒකට තප්පර 2යි මම දැම්මේ. හරිද? හරි. ඊට පස්සේ මම ආපහු මේක copy කරලා මෙන්න මෙතනින් දානවා. එයා කවුද? choose the size. මේකට තප්පර 1යි. ඊට පස්සේ ඊළඟ එක්කෙනා. ඒකත් මෙන්න මෙතන දානවා. දැන් ඔයාට තේරෙනවද මේක නිකන් අමුතු විදිහට කෝඩ් එකක් දැන් ලියවෙනවයි කියලා. මේක මිලිසෙකන්ඩ් 500යි. හරිද? ඔන්න දැන් ඕගොල්ලන්ට පේනව නේද මේක නිකන් කොහෙද අතරමං වුණා වගේ වැඩක් වෙනවා කියලා. දැන් මමත් අර වැරදි තැනකින් ලියන්න ගියා වගේ වුණා. හරිද? දැන් review your order. දැන් ඊට පස්සේ මේක මොකද්ද? 500යි. ආයේ මේක copy කරනවා. දැන් මේ වගේ කෝඩ් ඔයාට ලියන්න වෙනවා. හරිද? ඔයාට ලියන්න සිද්ධ වුණොත් ඔයගලට මතක් වෙයි. දැන් එහෙනම් මොකද්ද මම මේ කොහාටද යන්නේ කියලා. දැන් මේක 1000යි.
මම මේකත් කොපි කරගන්නවා. මේක මෙහෙම වෙනවා. ඊළඟට collect your order. ඔන්න ඕක දානවා. හරිද? ඊට පස්සේ මේ ඔක්කොම කොපි කරනවා අන්තිම එක. හොඳ වෙලාවට නේද ඒක අන්තිම එක උනේ. ඒක 1000යි කියලා දානවා. හරි. දැන් මම මේක රන් කරන්න. ඔන්න මේක ආපහු රිෆ්‍රෙෂ් කරන්න. දැන් බලන්න. approach the count. ask for the menu. ඊට පස්සේ ටිකක් වෙලා ගියා specify your order. choose the size අන්න. ඊට පස්සේ ඉක්මනට යනවා. මොකද ඒ ටිකට වැඩි වෙලා යන්නේ නැහැ. දැක්කද? collect your order කියලා දෙකක් ලියලානේ. ඒක වෙන්න ඕන enjoy your meal. ඒක අමතක කරන්න හොඳ නැහැ. enjoy your meal. හරිද? ඔන්න ආපහු රන් කරමු. approach the counter. ask for the මේක. ඊට පස්සේ ඉක්මනට එනවා. ඒ මිලිසෙකන්ඩ් 500 ඒවා. ඊට පස්සේ ටිකක් වෙලා යනවා. අන්න ආවා. ඊට පස්සේ මෙහා ආවා. දැක්කද? දැන් මොකද්ද මේ මම මේ ලිව්වේ? මේකට තමයි කියන්නේ callback hell කියලා. callback එකෙන් තව callback එකක්, තව callback එකක්, තව callback එකක්, තව callback එකක්. ඒක තව callback එකක් වෙන්නේ කොහොමද? දැන් approach the counter. ඒක උනන් පස්සේ තමයි ඊතුරු ඊළඟ callback එක. මේක උනන් පස්සේ මේ callback එක. අන්න ඒ විදිහට. දැන් මම මේක 500 නෙමෙයි 1000 කියනවා ලියන්න. මොකද එක ළඟත් ආව හින්දා ඔයගලන්ට හිතෙන්න පුළුවන් මේක එක ළඟ වුණාද කියලා. මම මේක ආපහු රන් කරන්නම්. දැක්කද? ඔන්න බලන්න. මේක ඊට පස්සේ ආයේ මේක දැක්කද? ඔන්න ඔහොම තමයි එන්නේ. දැක්කද? මේ වුණේ යම් කිසි ඕඩර් එකකට තමයි මේක ආවේ. දැන් ඕගලන්ට තේරෙනවද callback hell කියන්නේ මොකද්ද? යම් කිසි callback hell එකකට යනවයි කියන්නේ මේ විදිහේ කෝඩ් එකක්. මේකෙන් පස්සේ මේක. ඔන්න ඕකට පිළියමක් විදිහට තමයි JavaScript වල promises async await කියන කතාවල් එන්නේ. ඉතින් මගේ ඊළඟ වීඩියෝ ඔන්න ඔය සම්බන්ධව තමයි අපි කතා කරන්න යන්නේ. මෙන්න මේ callback hell කියන අවස්ථාවකට ආවොත් ඔයාට කරන්න පුළුවන් දෙයක්. දැන් බලන්න ඔයාට මොකක් හරි මේකේ edit එකක් කරන්න වුණොත් ඕගොල්ලන්ට කොතනින්ද අයින් කරගන්න ඕනි කියලා මේ 1000 කොතනින්ද අයින් කරගන්න ඕනි කියලා ඔයාට පොඩ්ඩක් හොය ඉන්න වෙනවා. දැක්කද? ඔයගොල්ලෝ කොච්චර අමාරුද මේක කෝඩ් එක මේන්ටේන් කරගන්න. අන්න ඕක තමයි callback hell කියලා කියන්නේ. මේක හරි ලස්සනට පෙවුනට මේක ආපහු modify change එකක් කරන්න වුණොත් ඔයගලන්ට මාර වෙලාවක් යනවා. එතකොට ඕක තමයි callback hell කියන්නේ. එතකොට මේ වගේ callback hell වලින් අපි බේරෙන විදි ගැන ඉදිරි වීඩියෝ වලදී අපි කතා වෙනවා. promises ගැනයි ඊට පස්සේ async await ගැනයි. එතකොට ඒවා අපිට සෑහෙන වටිනවා. අපි JavaScript coding master කරනවා නම් අපි මේ දේවල් ඔක්කොම දැනගන්න ඕනේ. මොකද React වලදී අපිට ගොඩක් මේ දේවල් පාවිච්චි කරන්න වෙනවා. API එක API වලට call කරද්දී එහෙම අපි fetch API පාවිච්චි කරනවා. එතකොට ඒ වලින් promise එකක් තමයි return වෙන්නේ fetch API වලදී. එතකොට ඒ වලදී මොකද්ද මේ fetch API කියන්නේ? ඒ ගැනත් අපි කතා කරනවා. ඔන්න ඔය හැම දෙයක්ම ගොඩක් වටිනවා. එතකොට ඊළඟ හැම වීඩියෝ එකම අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ බලන්න ඕනේ. එහෙනම් channel එකට අලුත් නම් subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, යාළුවෝ අතරේ share කරගන්න. ඒ වගේම ඕන දෙයක් කමෙන්ට් එකක් දාන්න. මොනවද දැනගන්න ඕනේ? ඕන දෙයක් ඔයගොල්ලන්ට ඔෆිස් වල තියෙන ප්‍රශ්න උනත් කමන්නේ. ඕන දෙයක් දාන්න. මම අනිවාර්යයෙන්ම ඩිස්කෂන් එකකින් හරි මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers. අපි ගියා.